phraSAL verbs සිංහලෙන් තුන්වෙනි පාඩම. අද මේ පාඩම යටතේදී bring කියන වචනේ නිර්මාණය වන phraSAL verbs කීපයක් ගැන අපි කතා කරන්නයි යන්නේ. මුලින්ම අපි කතා කරමු මේ bring up කියන එක යෙදෙන්නේ කොහොමද කියලා. ප්‍රධානතම අවස්ථා තුනක් යටතේ අපි මේ bring up කියන එක භාවිතා කරනවා. පළවෙනි දේ සංවාදයක් වගේ දෙයක් ඉදිරියට කරගෙන යන්න ඕනි කියලා කියද්දී bring up කියලා භාවිතා කරනවා. ප්‍රාණවාචී දෙයක්, ඒ කියන්නේ පුංචි දරුවෝ එහෙම නැත්නම් සත්තු වෙන්න පුළුවන් උස්මහත් කරනවට අපි bring up කියලා කියනවා. ඊළඟට වමන යන්න එනවට එතනදිත් bring up කියන යෙදුමම අපි භාවිතා කරනවා. දැන් මම මේක උදාහරණ වාක්‍ය තුනකට දාලා ඔයාලට පෙන්නන්නම්. පළවෙනි වාක්‍යය තමයි I wanna bring up this topic. මට මේ මාතෘකාව ඉදිරියට කරගෙන යන්න ඕනේ. මෙතනදී wanna කියලා මම භාවිතා කරේ ඇයි කියලා ඔයාලට ප්‍රශ්නයක් ආවොත් මේ උඩ තියෙන link එක click කරලා බලන්න. මම ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. දැන් මෙතනදී කියන්නේ මට මේ topic එක ඉදිරියට කතා කරගෙන යන්න ඕනේ කියලා. යම්කිසි සංවාදයක් සිද්ධ වෙන අවස්ථාවක ඒ සංවාදයේ ඉදිරියට ඔබට කරගෙන යන්න අවශ්‍යයි නම් එතනදී bring up කියලා භාවිතා කරන්න පුළුවන්. දැන් නිකමට හිතන්නකෝ අපිට ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ වෙනවා මට මේ කතාව දිගටම කරගෙන යන්න ඕනේ කියලා. කොච්චර හිතුවත් අපිට ඕක ඉංග්‍රීසියෙන් කියා ගන්න බෑනේ. අවශ්‍ය වචන මතක් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි මේ bring up කියන phrasal verb එක භාවිතා කරන්න හරියට දැනගෙන ඉඳලා නැහැ කියන එක. ඔන්න අද ඉඳන් ඒ ගැටලුවෙන් ඔයාලා නිදහස්. දෙවැනි එක we bring them up. අපි ඒගොල්ලෝ උස්මහත් කරනවා. ඇත්තටම මේක ගොඩක් වෙලාවට දරුවන් වෙනුවෙන් තමයි අපි භාවිතා කරන්නේ. දැන් දරුවෝ උස්මහත් කරනවා කියලා කියන්නේ කායිකව මානසිකව දෙපැත්තෙන්මනේ. එතකොට අපිට bring up කියලා භාවිතා කරන්න පුළුවන්. දැන් ඊළඟට ඔයාලට ප්‍රශ්නයක් එයි bring up them කියලා භාවිතා කරන්නේ නැතුව bring them up කියලා භාවිතා කරේ ඇයි කියලා. මේ විදිහටත් අපි මේ රටාව භාවිතා කරනවා. ඒ කියන්නේ phrasal verb එකක් කිව්වම වචන දෙකක් තියෙනවානේ. එතකොට ඒ වචන දෙක මැදට පුද්ගල නාම අපිට ඇතුළත් කරන්න පුළුවන්. bring them up කියලා භාවිතා කරන්න පුළුවන්. මම මේක මේ විදිහට නිර්මාණය කරලා පෙන්නන්නේ ප්‍රශ්නයක් යොමු වෙලා තිබ්බයි. කියන්නේ මට එක ප්‍රශ්නයක් යොමු වෙලා තිබ්බා මේ විදිහට භාවිතා කරන්න පුළුවන්ද කියලා අහලා. ඉතින් ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන් phrasal verbs. ඊළඟට my food is very bad today. I will bring it up. මගේ කෑම අද හරිම නරකයි. මට නිකන් වමන යන්න වගේ එනවා. කොහොමද අපි වමන යන්න වගේ එනවා කියලා කියන්නේ? දැන් වමනෙට නම් අපි vomit කියලා කියනවා. දැන් මොකක් හරි හේතුවක් නිසා වමන යන්න එනවා වගේ කියලා කියන්නේ කොහොමද? bring it up කියලා භාවිතා කරන්න පුළුවන්. ඊළඟට bring around කියන එක. මේක අපි අවස්ථා තත්ත්වයන් දෙකක් යටතේ කතා කරනවා. පළවෙනි අවස්ථාව තමයි යම්කිසි තත්ත්වයකට ගෙන එනවා කියන අර්ථය. ඊළඟට කෙනෙක්ව එහෙම නැත්නම් මොකක් හරි දෙයක් රිකවරි කරනවා කියලා කියන්නේ තිබුණ තත්ත්වයටපත් කිරීම, යථා තත්ත්වයටපත් කිරීම කියන අර්ථයත් අපි ඉස්මතු කරනවා. බලන්න පළවෙනි උදාහරණය I'll do everything bring you around to my decision. මම හැමදේම කරනවා මගේ තීරණයට ඔයාලව අරගෙන එන්න. හිතන්නකෝ ඔයාලා යාළුවෝ කොහොම දැන් ට්‍රිප් එකක් යන කතා කරනවා. ඔයා විතරක් සීගිරි යන්න කතා කරනවා. අනිත් යාළුවෝ ඔක්කොම බීච් සයිඩ් කොහේ හරි යන්න කතා කරනවා. දැන් ඔයා නිකමට වගේ කියනවා මගේ තීරණයට ඔයාලව ගන්න මම හැමදේම කරනවා. I'll do everything. මම හැමදේම කරනවා bring you around. ඔයාලව රැගෙන එන්න to my decision. මගේ තීරණයට රැගෙන එන්න. ඒකයි මම කිව්වේ යම්කිසි තත්ත්වයකට රැගෙන එන්න කියන අර්ථය තමයි ඉස්මතු කරන්නේ. එහෙම නැතුව රැගෙන එන්න කියන එක නෙමෙයි. දැන් රැගෙන එන්න කියලා කියනවා නම් carry කියන වචනේ bring කියන වචනේ අපිට භාවිතා කරන්න පුළුවන් නේ. යම්කිසි තත්ත්වයකට රැගෙන එන්න කිව්වොත් bring you around කියලා භාවිතා කරන්න පුළුවන්. ඊළඟට if you see him you will try bring him around. ඔයා එයාව දැක්කොත් එයාව නැවත යථා තත්ත්වයට පත් කරන්න ඔයාට හිතෙයි. ඔයා උත්සාහ කරයි. If you see him ඔයා එයාව දැක්කොත් you will try ඔයා උත්සාහ කරයි bring him around. ඒ කියන්නේ එයාව රිකවරි කරන්න, එයාව යථා තත්ත්වයට පත් කරන්න. හිතන්න ඔයාගේ හොඳම යාළුවෙක් ඇක්සිඩන්ට් වෙලා හොස්පිටල් එකේ ඉන්නවා කියලා. ඔයා තව යාළුවෙක්ට කියනවා අනේ ඔයාව දැක්කොත් එයාව ආපහු හොඳ කරන්න පුළුවන් නම් කියලා ඔයාට හිතෙයි. මේ වාක්‍ය කියන්නේ කොහොමද අපි bring him around කියන phrasal verb එක අපිට භාවිතා කරන්න පුළුවන්.
තනිවම ස්පෝකන් ඉංග්ලිෂ් ගෙදර ඉඳන්ම පුරුදු වෙන්න පුළුවන් විදිහේ ස්පෝකන් ඉංග්ලිෂ් රහස් කියන DVD පටය රුපියල් 2300ක් වගේ මුදලකට ගෙදරටම ගෙන්වා ගන්න මේ තිරේ දිස්වන දුරකථන අංකයට WhatsApp මගින් හෝ ටෙක්ස්ට් මැසේජ් මගින් නම දුරකථන අංකයේ ලිපිනය යොමු කරන්න. ඊළඟට bring about මේ bring about කියන එක අපි භාවිතා කරනවා යම්කිසි සිද්ධියක් මත තවත් දෙයක් සිද්ධ වෙයි කියලා කියන්න ඕනේ වෙද්දී. දැන් හිතන්න මෙන්න මේ දේ කරොත් මේ දේ සිද්ධ වෙයි කියලා ඔයාලට කියන්න ඕනේ. මේ එක්සෑම් එක කරොත් ඔයාගේ ජීවිතයේ සැප පහසු එකක් වෙයි කියලා ඔයාලට කියන්න ඕනේ. මොකක් නිසාද ජීවිතයේ සැප පහසු වෙන්නේ? එක්සෑම් එක නිසා. යම්කිසි හේතුවක් මත තවත් දෙයක් සිද්ධ වෙනවා. This exam will bring about your life very comfortable. මේ එක්සෑම් එක ඔයාගේ ජීවිතය ගොඩක් සැප පහසු එකක් කරයි. bring back කියලා කියන්නේ ඉස්සර තිබුණු දෙයක් නැවත අරගෙන එන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ දැන් හිතන්නකො දැන් අපේ වැඩිහිටියෝ කියනවානේ ඉස්සර කාලේ ෆැෂන් තමයි දැන් ඔයාලා ඔය ආපහු කරන්න කියලා. ඒ කියන්නේ ඉස්සර තිබ්බ දෙයක් දැන් ආපහු රැගෙන එනවා. දැන් බලන්න මම මේ දීලා තියෙන උදාහරණය. Many people try to bring back that language again. ගොඩාක් මිනිස්සු උත්සාහ කරා ආපහු ඒ language එක ඒ භාෂාව අරගෙන එන්න. දැන් ඉස්සර කාලේ තිබ්බනේ අපේ pāli භාෂාව කියලා එකක්. දැන් කාලේ ඒක භාවිතා වෙන්නේ නැහැ. ඉතින් අපි මෙතනදී කියනවා ගොඩාක් අය උත්සාහ කරා ඒ අතීත භාෂාව ආපහු අරගෙන එන්න කියලා. අතීත කාලේ දෙයක් ආපහු රැගෙන එනවා. ඒකට තමයි අපි bring back කියලා කියන්නේ. ඊළඟට bring down කියන එකත් අවස්ථා දෙකක් යටතේ අපිට කතා කරන්න සිද්ධ වෙනවා. එක් අවස්ථාවක් තමයි කෙනෙක් හොඳ තත්ත්වයක ඉන්නවා. එයාව ඒ ඉන්න තත්ත්වයෙන් පහළට ඇදලා දානවා නම් ඒ ගැන කතා කරන්න bring down කියලා භාවිතා කරනවා. ඊළඟට අපි කතා කරගෙන ඉන්න දෙයක් අපිට නවත්තන්න ඕනේ නම් එතනදී bring down කියලා භාවිතා කරන්න පුළුවන්. බලන්න මගේ පළවෙනි උදාහරණය. You bring him down because he is not a good person. ඔයා එයාව පහළට දානවා මොකද එයා හොඳ කෙනෙක් නෙමෙයි. හිතන්නවා පොලිසිය වැඩ කරන කෙනෙක් කියලා. ඔයා සමාජයේ ඉදිරියේ හොඳට පෙනී හිටින කෙනෙක්ගේ වැරදි පෙන්වලා දෙනවා සමාජයට. එතන තව කෙනෙක් කියනවා එයා හොඳ කෙනෙක් නෙමෙයි හින්දා ඔයා එයාගේ තත්ත්වය පහළට දානවා කියලා. You ඔයා bring him down ඔහුව පහළට දානවා. මෙතනදී පහළට දානවා කියලා කියන්නේ මේ උඩකින් පහළට ඇදලා දානවා නෙමෙයි ඉන්න උසස් තත්ත්වයෙන් පහළට ඇදලා දානවා. Because නිසා he is ඔහු not a good person හොඳ කෙනෙක් නෙමෙයි. ඊළඟට bring it down talking that topic කරුණාකරලා මේ ටොපික් එක කතා කරන එක නවත්තන්න. ඔයාලා ඔක්කොම එකතු වෙලා ලස්සනට මොකක් හරි ඔයාලගේ පරණ කාලේ කතා ගැන කතා කර ඉන්නවා. එක්කෙනෙක් ඔන්න එකපාරටම දේශපාලන කතාවක් ඇදලා ගන්නවා. එතකොට මේක අහන් ඉඳලා ඔයාලට එපා වෙලා. ඔයාලා කියනවා bring it down එක නතර කරන්න. talking that topic ඒ මාතෘකාව කතා කරන එක. ඊළඟට bring in කියලා කියන්නේ රැගෙන එන්න කියන අර්ථය. bring my dog in මගේ බල්ලව ඇතුළට රැගෙන එන්න. හිතන්න බල්ලා එළියේ ඉන්නවා හොඳටම වහිනවා කියලා. ඔයා කියනවා බල්ලව ඇතුළට අරගෙන එන්න. bring my dog in. ඊළඟට the police wanted to bring him in. මොකක්ද මේකේ තේරුම? බලන්න පොඩ්ඩක් වෙනස්නේ. දැන් මෙතනදී කාව හරි ඇතුළට අරගෙන එන්න ඕනි කියලා පොලිසිය කියනවා නෙමෙයි. ඇත්තටම ඇරෙස්ට් කරනවා කියන එක තමයි මේ කියන්නේ. අත්අඩංගුවට ගන්නවා කියන අර්ථයේ වෙනුවෙනුත් අපි bring in කියලා භාවිතා කරනවා. The police පොලිසිය wanted පොලිසියට ඕනේ වුණා to bring him in ඔහුව ඇරෙස්ට් කරන්න. ඔහුව අත්අඩංගුවට ගන්න. ඊළඟට I want to bring her into my office. මට ඕනේ ආව මගේ ඔෆිස් එකට ගේන්න. මෙතනදිත් ඇතුළට ගේන්න කියන අර්ථය නෙමෙයි තියෙන්නේ. හිතන්න හොඳම යාළුවට වගේ ජොබ් එක නැති වෙලා කියලා ඔයාට ඕනේ එයාව ඔයාගේ කම්පැනි එකට ජොයින් කරගන්න. එහෙනම් අපි කියනවා මොකක් හරි අවස්ථාවක් මත කෙනෙක්ව තවත් ස්ථානයකට ගේන්න ඕනේ. ඒ අවස්ථාවේදීත් bring in කියලා භාවිතා කරනවා. එහෙනම් මොකක් හරි ස්ථානයකට යම්කිසි කෙනෙක්ව එහෙම නැත්නම් දෙයක්ව රැගෙන ඒම වෙනුවෙන් bring in කියලා
භාවිතා කරනවා. එහෙම නැත්නම් කෙනෙක්ව අත්අඩංගුවට ගන්නවා කියලා කියද්දී bring in කියලා භාවිතා කරනවා. එහෙමත් නැත්නම් යම්කිසි හේතුවක් මත කෙනෙක්ව තවත් ස්ථානයකට රැගෙන යනවා නම් එතනදී bring in කියලා භාවිතා කරනවා. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් අමතක නොකර ලයික් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එකත් මට ගොඩාක් වැදගත්. අලුත් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් අපිට ඒක ඉදිරිපත් කරන්න.